ඔයාලා කලින් වීඩියෝ එකකින් අපෙන් අහලා තිබ්බා රේස් එකට වඩා අඩු ගානට ගන්න පුළුවන් වෙහිකල් නැද්ද කියලා. ඉතින් අද අපි අරන් ආවේ රේස් එකේම චැසිය වගේම ඒ ෆීචර්ස්ම තියෙන ඩයිහට්සු සමාගමේ එන ඩයිහට්සු රොකී මාදිලිය ගැන. මේක සාමාන්‍යයෙන් රේස් එකකට වඩා ලක්ෂ 10ක් 12ක් වගේ අඩු මට්ටමකින් අපිට ලබා ගන්න පුළුවන්. ඩයිහට්සු රොකී, පෙරඩුවා ඇටිවා, ඒ වගේම රේස් කියන්නේ එකම මාදිලියේ රීබැජ් වර්ෂන්. ඇත්තටම කිව්වොත් ටොයෝටා රේස් එකට වඩා කලින් හදපු මාදිලිය තමයි ඩයිහට්සු රොකී කියන්නේ. බ්‍රෑන්ඩ් වැලියු එක ගැන හිතන්නේ නැති ඔයාලට ලක්ෂ 10ක් 12කට අඩුව ගන්න පුළුවන් හොඳම ඔප්ෂන් එක තමයි මේක. අද අපි අරන් ආවේ ජපානයේ ඔක්ෂන් ග්‍රේඩ් S, ඒ වගේම 0 මයිලේජ් 2026 සුපිරි වාහන ග්‍රේඩ් තුනක් පිළිබඳ විස්තරයක්. ඒවා තමයි ප්‍රීමියම් G එක, ඒ වගේම ප්‍රීමියම් G එකේ බොඩි කිට් තියෙන වර්ෂන් එක සහ බේස්ම ග්‍රේඩ් එක වන X grade එක. මේවා අතර තියෙන වෙනස්කම් සහ අද මාකට් එකේ මේවාගේ මිල ගණන් කොහොමද කියලා අද අපි කතා කරමු. Welcome to Vibe Auto. මුලින්ම අපි බලමු Daihatsu Rocky Premium G එකේ 2026 0 mileage auction grade S, ඒ වගේම white color option ඔක්කොම තියෙන vehicle එකක මිල ගණන් කොහොමද කියලා. මේකේ එන ඔප්ෂන් අතර 4-way camera, blind spot monitor, ඒ වගේම RCTA එහෙම නැත්නම් rear cross traffic alert යන ෆීචර්ස් තුනම අඩංගු වෙනවා. මේ ඔක්කොමත් එක්ක මේ ප්‍රීමියම් G එක වර්තමාන මිල වෙන්නේ රුපියල් ලක්ෂ 131ක් 133ක් අතර වගේ මුදලක්. ඔයා සාමාන්‍ය පෙනුමට වඩා ටිකක් ස්පෝටි කැපිලා පේන පෙනුමකට කැමති නම් මෙන්න ඔයාටම ගැලපෙන භාණ්ඩ. ඒක තමයි Daihatsu Rocky Premium G body kit තියෙන වර්ෂන් එක. මේකත් කලින් කිව්වා වගේම 2026 option grade S 0 mileage තියෙන, ඒ වගේම factory fitted body kit තියෙන version එක premium aggressive look එකක් තියෙනවා. ඒ වගේම කලින් කිව්වා වගේ 4-way camera, BSM rear cross traffic alert යන features ඔක්කොම අඩංගු වෙන vehicle එකක්. සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂ 133 135 අතර වගේ මුදලකට ලංකාවට ඉම්පෝට් කරගන්න පුළුවන්. රේස් එකේ බොඩි කිට් නැති වර්ෂන් එකත් එක්ක බලද්දී මේ Daihatsu Rocky Premium G එකේ බොඩි කිට් තියෙන වර්ෂන් එක අර මිලටත් වඩා අඩු ගානට අපිට ඉම්පෝට් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂ පහක් හයක් වගේ අඩු ගානට මේක ඉම්පෝට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි යමු බජට් පැත්ත ලොකුවට බලන. ඒ කියන්නේ රුපියල් ලක්ෂ 120ක් වගේ රේන්ජ් එකකින් බලන එක්කෙනෙක්ට හරියනම වාහනය ගැන. ඒක තමයි Rocky එකේ බේස් ග්‍රේඩ් එක වන X grade එක. මේකත් කලින් එව්වා වගේම 2026 0 mileage auction grade S, ඒ වගේම white color තියෙන vehicle එකක්. සාමාන්‍යයෙන් මේකේ ප්‍රීමියම් G තරම් ෆීචර්ස් නැති වුණත් ඩේලි යූස් එකට පවුලේ පාවිච්චියට උපරිම වටිනාකමක් දෙන වෙහිකල් එකක්. වැදගත්ම දේ තමයි මේකේ මිල. ඔයාලාට මේ Rocky X grade එක රුපියල් ලක්ෂ 118ත් 120ත් අතර වගේ සාධාරණ මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ බජට් එකට සහ ඔයාලාට අවශ්‍ය ෆීචර්ස් අනුව මේ වාහන තුනෙන් ඔයාට ගැලපෙන්නේ මොකද්ද? උපරිම සේෆ්ටි ෆීචර්ස් ඕනේ නම් ප්‍රීමියම් G එකට යන්න පුළුවන්. ඒ වගේම ලුක් එක ගැන පිස්සුවෙන් හොයන කෙනෙක් නම් ප්‍රීමියම් G body කිට් තියෙන වර්ෂන් එක තෝරගන්න පුළුවන්. ඒ වගේම බජට් එක ගැන හිතන කෙනෙක් නම් එයාට ගැලපෙන සුපිරි SUV එක තමයි Rocky X කියන්නේ. ඔයාගේ කැමැත්ත මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන්න යන්න. මේ වගේ තවත් වාහනවල අලුත්ම තොරතුරු සහ මිල ගණන් දැනගන්න අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාට මීළඟට දැනගන්න ඕනේ vehicle එක මොකද්ද කියලා පල්ලෙහායින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ස්ක්‍රීන් එකේ තියෙන නම්බර් එකට කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගන්න පුළුවන් වගේම ඔබේ හීන වාහනය ගෙන්වා ගන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්. අපි Vibe Auto.